ආයිබෝවන් ආදරෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ රසම රස වම්බටු පැහි එකක් හදාගන්න විදිහ. ඉතින් මේ විදිහට ඕනම උත්සව අවස්ථාවකට උනත් ගැලපෙනවා. කහබත් එකක් එක්ක නම් සුපිරිම තමයි. ඉතින් මම හිතනවා ඔයාලත් කැමති ඇති මේ විදිහට රසම රස වම්බටු පැහි එකක් හදලා බලන්න. එහෙමනම් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මේ රසම රස වම්බටු පැහි එක මම කොහොමද හැදුවේ කියලා බලන්න. වම්බටු ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. බටු ටික සෝදලා මේ විදිහට දිගටි හැඩයට කපා ගන්නවා. කපලා කහ ටිකක් විතරක් මේ විදිහට දාලා මම හොඳට මෙන්න මේ විදිහට කලවම් කර ගන්නවා. ලුණු දාගන්න එපා. ලුණු දැම්මොත් එත ගතියක් එනවා බටු වල. දැන් අපි බටු ටික ගැඹුරු තෙල් එකේ බෙදගමු. මෙන්න මේ වගේ රන්වන් පාටට ලස්සන දුඹුරු පාටක් එනකොට බැදුන ඇති. අපිට පුළුවන් මේක දැන් ලිපෙන් අයින් කරගන්න. ඔන්න දැන් අපි ඔක්කොම බටු ටික බෙදගෙන ඉවරයි. සුදු ලුණු ගෙඩි කීපයක් මේ විදිහට පොඩියට කපලා අරගෙන තියෙනවා. රම්පේ, කරපිංචා, එනසාල්ලට කීපයක් තලලා අරගන්න. කුරුඳු පොතු පොඩි කෑල්ලක් අරගත්තා. ඉඟුරු පොඩි කෑල්ලක් අරගෙන තියෙනවා. අවමිරිස් කරල් 3-4ක් කපලා අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ ලොකු ලුණු ගෙඩියකින් භාගයක් කපලා අරගෙන තියෙනවා. සීනි අරගෙන තියෙනවා මේස හැන්දක්. උකු පොල් කිරි අඬු කෝප්ප භාගයක් අරගෙන තියෙනවා. තක්කලි සෝස් මේස හැඳි 2යි. කෑලි උඹලකට ටිකක් අරගෙන තියෙනවා. සොයා සෝස් අරගෙන තියෙනවා තේ හැඳි 1ක්. මිරිස් කුඩු තේ හැඳි භාගයයි. කහ කුඩු තේ හැඳි කාලයි. අමු තුන පහ කුඩු තේ හැඳි භාගයයි. ලුණු කුඩු අරගන්න රස අවශ්‍ය ප්‍රමාණයට. භාජනයක් ලිපේ තියලා අපි ඒකට එකතු කරගන්නවා පොල් තෙල් මේස හැඳි 2ක්. තෙල් ටික රත් වෙනකොට කපාගත්තු සුදු ලුණු ටික එකතු කරනවා. ඒකටම රම්පේ කරපිංචා එකතු කරනවා. ලොකු ලුණු ටිකත් එකතු කරනවා. ඉඟුරු කෑලි දෙකත් එකතු කරගන්න. කුරුඳු පොතු කෑල්ලත් එකතු කරන්න. තලාගත්තු එනසාල් ටිකත් එකතු කරන්න. කපාගත්තු අවමිරිස් කරල් ටිකත් එකතු කරන්න. කෑලි උඹලකට ටිකත් එකතු කරමු. දැන් මේකට එකතු කරනවා මම 3-5 කහ මිරිස් කුඩු සහ ලුණු කුඩු. කලින් මම පෙන්නුවා ඔයාලට. ඒක මම එකතු කරනවා දැන් මේ වෙලාවේදී. තක්කලි සෝස් ටිකත් එකතු කරනවා. සොයා සෝස් තේ හැන්දත් එකතු කරන්න. මේ වෙලාවේදී සීනි මේස හැඳි එකකුත් එකතු කරනවා. ඔන්න මේ වෙලාවේදී මම මේකට එකතු කරනවා උකු පොල් කිරි අඬු කෝප්ප භාගය. දැන් මේක ටිකක් කලවම් කරලා හොදියක හොඳින් උතුරව ගන්න ඕන. හොදියක මේ විදිහට උතුරනකොට අපි බැදගත්තු බටු ටික එකතු කරනවා. දැන් මේක හොඳින් කලවම් කරගන්න. විනාඩියක් 2ක් වගේ කාලයක් ලිපේ තියලා හොඳින් කුක් කරගන්න. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස වම්බටු පැහි එක. මේ විදිහට හදාගත්තොත් ගොඩාක් රසයි. ඉතින් මම හිතනවා ඔයාලත් කැමති ඇති මේ විදිහට වම්බටු පැහි එකක් හදලා බලන්න. ඉතින් හදලා බලලා කොහොමද රස කියලා මගේ මේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් කියන්න. ඉතින් තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. නැවතත් අලුත් රසවත් වීඩියෝ එකකින් එළෙත් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.